මම අශාන් පෙරේරා. මං O level ඉවර වෙනවත් එක්කම 2022 iTech campus එකත් එක්ක ජොයින් වුණා. ජොයින් වුණේ ක්‍රිස්තියන් දේවි සයිඩ් එකේ NVQ 4 කරන්න. ඒ ශ්‍රීමාලි යටතේ මං ක්‍රිස්තියන් බේකරි ඉගෙන ගන්නවා මං සහායක කෝස් එක. ඊට පස්සේ දෙසැම්බර් මාසේ මං කෝස් එක ඉවර කරලා මොනාච් ඉන්ටීරියර් හොටෙල් එකත් එක්ක ජොයින් වෙනවා ට්‍රේනින් කෙනෙක් විදිහට. මාස 8ක ට්‍රේනින් පීරියඩ් එකක් ඉවර කරලා ඊට පස්සේ තර්ඩ් කොමි පොසිෂන් එක හම්බ වෙනවා. ඊට පස්සේ එහෙම දිගටම වැඩ කරලා දැන් සෙකන්ඩ් කොමි පොසිෂන් එකේ මං ඉන්නේ. දැන් අවුරුදු දෙකමාරක් වැඩ කරනවා මොනාච් ඉන්ටීරියර් හොටෙල් එකේ. මොනාච් ඉන්ටීරියර් හොටෙල් එකේ මට මං චෙෆ් ජනක යටතේ තමයි වැඩ කරන්නේ. පසුගිය 2013 chef champion of Sri Lanka group chef group එකේ තිබ්බ ජූනියර් චෙෆ්ලාගේ කම්පිටිෂන් එක සීසන් 1 එපිසෝඩ් 4 එක ගම්පහ බෙඩ්වෝටර් හොටෙල් එකේ පැවැත්වුණා. මං ඒකට පාටිසිපේට් කරලා පේස්ට්‍රි ඇන්ඩ් බේකරි අංශයේ ග්‍රේඩ් දෙකක් කරලා ගෝල්ඩ් මෙඩල් එකයි ෆස්ට් ප්ලේස් එකයි දිනුවා. මගේ ජයග්‍රහණය පිටිපස්සේ ඉන්නේ මගේ දෙමව්පියෝයි. එතකොට ස්කූල් එකේ මට ගුරු හමුවන් ගන්න චෙෆ් නිමල් ෆර්නෑන්ඩෝ. එතකොට හොටෙල් එකේ මට ගුරු හමුගම් කරන චෙෆ් ජනක පෙරේරා වගේම මගේ මේ ජයග්‍රහණයට සහයෝගය දෙන හැමෝම මේ අවස්ථාවේ මතක්.